බඩේ දෙවිල්ලක් ආපු ගමන් ඔයා කරන්නේ ગેස්ට්‍රයිටිස් වලට පෙත්තක් බොන එකද? පරිස්සම් වෙන්න. සමහර වෙලාවට අපි මේක ગેස්ට්‍රයිටිස් වෙන්න ඇති කියලා හිතන ලක්ෂණ තවත් බරපතල රෝගයක මුල් ලකුණක් වෙන්න පුළුවන්. අපි අද බලමු ગેස්ට්‍රයිටිස් කියලා වැරදියට හිතන භයානක රෝග පහක් ගැන. අවසන් රෝගය තමයි භයානකම. ඒක නිසා වීඩියෝ එක ඉවර වෙනකල්ම බලන්න. අංක 1. හෘදයාබාධ. හෘදයාබාධ කියනකොට ගොඩක් අය හිතන්නේ පපුව මැද කැක්කුමක් කියලා. හැබැයි සමහර වෙලාවට විශේෂයෙන්ම හදවතේ යට කොටසට ලේගෙන යන නහරයක් හිර වුණාම කැක්කුම දැනෙන්නේ ආමාශයේ උඩ කොටසට. ඒ නිසා ඒක ગેස්ට්‍රයිටිස් වගේ දැනෙන්න පුළුවන්. මේ එන දැවිල්ල සහ වේදනාව එක්ක අධිකව දහදිය දමනවා නම්, ඇඟ සීතල වෙනවා නම්, කැක්කුම වම් අතට හෝ හනුවට විහිදෙනවා නම් මේක හෘදයාබාධයක් වෙන්න පුළුවන්. හැකි ඉක්මනින් රෝහල් ගත වෙන්න. නිසි ප්‍රතිකාර තුලින් ජීවිතය බේර ගන්න පුළුවන්. අංක 2. පිත්තාශයේ ගල්. තෙල් කෑමක් හෝ මස් කෑමක් කෑවට පස්සේ බඩේ දකුණු පැත්තේ උඩ හරියෙන් දරා ගන්න බැරි කැක්කුමක් එනවා නම් ඒක ગેස්ට්‍රයිටිස් නොවෙන්න පුළුවන්. මේ කැක්කුම දකුණු උරහිසට හෝ පිටපැත්තට විහිදෙන්නත් පුළුවන්. ගල් හිර වෙලා පිත්තාශයේ ඉදිමිලා ආසාදනය වුණොත් උණ වමනය වගේ ලක්ෂණත් එන්න පුළුවන්. පිත්තාශයේ ගල් නිසා ඇතිවන බරපතල සංකූලතාවල පහත රෝග ලක්ෂණ ඔබටත් තියෙනවා නම් අනිවාර්යෙන් රෝහල් ගත වී ප්‍රතිකාර ලබා ගත යුතුයි. සිරුරට පහසු ඉරියව්වකින් සිටීමට හෝ නිශ්චල වාඩි වී සිටීමට නොහැකි තරම් අධික උදර වේදනාව. සම සහ ඇස්වල සුදු පැහැති කොටස කහ පැහැවීම. වෙවුලුම සමග තද උණ ඇතිවීම. මේ සඳහා අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් එකක් කරලා බලන එක ඉතාම වැදගත්. අංක 3. අග්න්‍යාශයේ ප්‍රදාහය. බඩේ මැදින් පටන් අරන් පිටපැත්තට විහිදෙන දැඩි වේදනාවක් එනවනම් ඒක අග්න්‍යාශයේ ඉදිමිලා ඇති ලකුණක් වෙන්න පුළුවන්. මේ කැක්කුම ඉවසන්න අමාරුයි. නිතරම වමන යනවා, ඉස්සරහට නැමුණම ටිකක් අඩු වෙනවා වගේ දැනෙනවා. විශේෂයෙන්ම මත්පැන් පානය කරන අයට මේ අවදානම් වැඩි. අංක 4. ඇපෙන්ඩිසයිටිස් මුල් අවදිය. ගොඩක් අය හිතන්නේ ඇපෙන්ඩිසයිටිස් කැක්කුම එන්නේ බඩේ යට දකුණු පැත්තෙන් කියලා. හැබැයි මුල් පැය කිහිපයේදී කැක්කුම එන්නේ පෙකණිය වටේට. ඒ නිසා ඒක ગેස්ට්‍රයිටිස් වගේම දැනෙන්න පුළුවන්. පැය කිහිපයකට පස්සේ කැක්කුම බඩේ යට දකුණු පැත්තට ගමන් කරනවා. ඒත් එක්කම කෑම අරුචිය, සුළු උණ වගේ ලක්ෂණත් එන්න පුළුවන්. ඒ වගේම මේ වේදනාව පුද්ගලයාගේ වයස අනුව, උණ්ඩුකු පුච්චේ පිහිටන ස්ථානය අනුව වෙනස් වෙන්න පුළුවන්. ගර්භණී සමයේදී උණ්ඩුකු පුච්චේ මදක් ඉහළින් පිහිටන නිසා වේදනාව උදරයේ ඉහළ කොටසින් මතුවන බවක් දැනෙන්න පුළුවන්. අංක 5. ආමාශයේ පිළිකා. දිගු කාලයක් තිස්සේ මට තියෙන්නේ නිදන්ගත ગેස්ට්‍රයිටිස් කියලා හිතාගෙන බෙහෙත් පෙති බිබී ඉන්න අයට කලාතුරකින් මෙවැනි බරපතල රෝග හඳුනා ගන්න ප්‍රමාද වෙන්න පුළුවන්. ඔබටත් පහත ලක්ෂණ තියෙනවා නම් අනිවාර්යෙන් වෛද්‍යවරයෙකු හමුවන්න. හේතුවක් නැතුව ඇඟ කෙට්ටු වෙනවා. පොඩි කෑමක් ගත්තත් ඉක්මනට බඩ පිරෙනවා වගේ දැනෙනවා. ඔක්කාරය සහ වමනය ඇති වෙනවා. ඇඟට අධික තෙහෙට්ටුවක් දැනෙනවා. කළු පාටට මල පහ පිට වෙනවා. ලේ වමනය යනවා. බෙහෙත් බිව්වත් සනීප වෙන්නේ නැහැ. දරා ගන්නම බැරි බඩේ දැවිල්ලක් එනවා. ආමාශයගත පිළිකාවේ මුල් අවදියේදී සෑම විටම රෝග ලක්ෂණ මතුවෙන්නේ නැහැ. රෝග ලක්ෂණ ඇති වුණොත් ඒවා අජීර්ණය සහ උදරයේ ඉහළ කොටසේ වේදනාව වැනි දේ වගේ වෙන්න පුළුවන්. බොහෝ විට රෝග ලක්ෂණ මතුවෙන්නේ පිළිකාව උත්සන්න වූ පසුවයි. මෙවැනි අවස්ථාවල එන්ඩොස්කොපි පරීක්ෂණයක් කිරීම ඉතා වැදගත්. මේ ලක්ෂණ ඔබට ඇතනම් වහාම වෛද්‍යවරයෙක් හමු වී ප්‍රතිකාර සඳහා යොමු වීමෙන් ඔබේ ජීවිතය රැක ගන්න පුළුවන්. කැක්කුම කියන්නේ ඔබේ ශරීරයේ දෙන අනතුරු ඇඟවීමක්. ඒ නිසා දවස් ගණන් ගෙදරට වෙලා පෙතිබිබී ඉන්න එක වෙනුවට සැකයක් තියෙනවා නම් වෛද්‍යවරයෙකු හමුවන්න. මෙවැනි දැනුවත් කිරීමක් තවත් කෙනෙකුගේ ජීවිතයක් බේරගන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝ එක ෂෙයා කරන්න.